අද මම කියලා දෙන්න හදන්නේ සාරි බ්ලවුස් එකකට ඕන කරන සම්මත මිමි ටික. මේ තියෙන්නේ සාරි බ්ලවුස් එකේ උරහිස. මේ උරහිසට අඟල් එකමාරක් ඇතුළට ලකුණු කරලා මේ විදියට අත්කට ඇඳ ගන්නවා. මේ අඟල් එකමාර ලකුණු කරන්නේ සාරි බ්ලවුස් එකේ ඉස්සරහා කරත් ගැඹුරට කපනා පිටිපැස්සේ කරත් ගැඹුරට කපනවා නම් විතරයි. කරවල් දෙක ගැඹුරකට කපන්න නැත්නම් අඟල් එකමාර ලකුණු කරන්නේ අපි ගන්න උරහිස් මිම්මම මේ මිම්මම පාවිච්චි කරනවා. මෙතනින් පෙන්නලා තියෙන්නේ සාරි බ්ලවුස් එකේ ඉස්සරහා පැත්තේ කර ඉවර වෙන තැනින් අඟල් භාගයක් ඇතුළට ලකුණු කරලා උරහිසේ ඉඳලා පපුව මැද්දට ඒ ගත්ත මේ රේඛාවේ අඟල් භාගයක් එළියට ලකුණු කරලා මේ හැඩේ ඇඳ ගන්නවා. මෙතනින් පෙන්නලා තියෙන්නේ අත්කටේ ඉඳලා ඇතුළට අඟල් භාගයක් ලකුණු කරලා මේ විදිහට ඇඳ ගන්නවා හැඩේ. සාරි බ්ලවුස් එකේ ඊළඟ කොටසේ මෙතන පපුව මැද්දට ගත්ත අනිත් කොටසේ අඟල් භාගයක් එළියට ලකුණු කරලා මෙතන ප්‍රමාණයම මෙතනිනුත් ලකුණු කරලා මේ විදිහට හැඩයක් ඇඳ ගන්නවා. ඩාට් එක ලකුණු කරලා තියෙන තැනින් අඟල් භාගයක් පල්ලෙහාට ලකුණු කරලා මේ විදිහට හැඩේ ඇඳ ගන්නවා. යට කොටසේ මෙතනින් අඟල් භාගයක් පල්ලෙහාට ලකුණු කරානේ. ඒ ටික මෙතනත් මේ විදිහට අඟල් භාගයක් පල්ලෙහාට ලකුණු කරලා මේ හැඩේ ඇඳ ගන්නවා. මේ තියෙන්නේ සාරි බ්ලවුස් එකේ පිටිපැස්සේ පළුව. සාරි බ්ලවුස් එකේ පිටිපැස්සේ පළුවට සම්මත මිම්ම පාවිච්චි කරන්නේ උරහිසට විතරයි. උරහිස එකමාරක් ලකුණු කරා වගේ පිටිපැස්සේ උරහිසටත් එකමාරක් ලකුණු කරලා මේ විදියට හැඩේ අත්කට හැඩේ ඇඳ ගන්නවා. සාරි බ්ලවුස් එකට තියෙන සම්මත මිමි ටික එච්චරයි.